හායි යාළුවනේ යාළුවට කොහොමද? අපි දෙන්න නම් හොඳින් ඉන්නවා. අපි දෙන්න හිතුවා ඔයාලට චූටි vlog එකක් අරන් එන්න ඕනේ කියලා. ඉතින් අද දවසේ අපි දෙන්නටම ෆ්‍රී. දෙන්නම නිවාඩු හින්දා අපි දෙන්න එළියට යන්න තීරණය කරා. ඉතින් අපි මුලින්ම ගියේ Lidl එකට අපිට groceries වගේක් ගන්න තිබුණා ගෙදරට. ඊට පස්සේ තමයි අපි තාරපොකුණට යන්න තීරණය කරේ තාරාවන්ට කෑම දාන්න. දැන් අපි මේ ඉන්නේ Lidl එකට යන ගමන්. දැන් අපි දෙන්න Lidl එකට ආවා. දෙන්න මේ වෙද්දී අනිත් බඩු ටික නම් අරගෙන ඉවරයි. දැන් ආවේ බේකරි ඒරියා එකට. අපි දැන් Lidl එකට ආවොත් අනිවාර්යෙන්ම Lidl එකේ බේකරි ඒරියා එකට යනවා. මොකද බේකරි ඒරියා එක හරිම ලොකුයි. ඉතින් අපි අනිවාර්යෙන්ම එකෙන් ගන්නවා ගොඩක් දේවල් එක જાති. මොකද ඒකේ අපි යන අනිත් සුපර් මාකට් වලට සාපේක්ෂව මේකේ මිලත් අඩුයි. අපි දෙන්න ඔක්කොම බද්රි කාරගෙන දැන් තාරපොකුණට යන්න පිටත් වුණා. අද අපි දෙන්න Lidl එකේ බේකරි එකෙන් අලුත් අයිටම්ස් කීපයක් ගත්තා. ඉතින් අපිට හිතුණා ඒක try කරලා බලන්න ඕනේ කියලා. ඉතින් අපි කායික ඇතුළේ මේක try කරා. අපි දෙන්න දැන් තමයි තාරපොකුණට ඇතුළට යන්න පිටත් වුණේ.
අපි දෙන්න හැම සතියකම එක දවසක් අනිවාර්යයෙන්ම තාරපුකමට යනවා කෑම දාන්න. එයාලට අපි දෙන්න දාන්නේ පාන් කීපයක් දාලා අපි දෙන්න එතනට වෙලා වාඩි වෙලා චුට්ටක් තරාව දිහා බලාගෙන ඉඳලා ටිකක් වෙලා ඉඳලා අපි දෙන්න ඉනවා. ඔයාලා අපිට subscribe කරලා අපේ වීඩියෝ බලවට thank you so much. ආයෙ දවසකින් අපේ වීඩියෝ එකක් කරන් එන්න. bye.